Hello, welcome back to my YouTube channel. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ මේ දවස්වල ගොඩක් අයට ගෑන් ළමයිටත් පිරිමි ළමයිටත් දෙකොල්ලන්ටම තියෙන ප්‍රශ්නයක් ගැන. ඒ තමයි COVID pandemic එක නිසා අපිට දැන් අවුරුදු දෙකකට almost අවුරුදු දෙකක් තිස්සේ අපි face mask පාවිච්චි කරනවා එළියට යනකොට. මේ විදිහට face mask ಜಾති පාවිච්චි කරන එකෙන් අපේ හැමේ breakouts එන්න පටන් අරගෙන තියෙනවා, pimples වැඩි වෙන්න පටන් අරගෙන තියෙනවා, ඊට අමතරව rashes වගේ තත්ත්ව හැම එක එක විදිහට ලෙඩ වෙන්න පටන් අරගෙන තියෙනවා. ඉතින් කෙටියෙන් අපි මේකට maskne කියලා කියනවා. ඒ කියන්නේ mask එකක් නිසා ඇති වෙන acne කියන තේරුමෙන්. ඉතින් අද මම වීඩියෝ එකේ කතා කරන්නේ මේ maskne කියන තත්ත්වයට අපි කොහොමද මේක බලක්ව ගන්නේ. අපිට already මේ වගේ තත්ත්වයක් තියෙනවා නම් අපි ඒකට මේ වෙදි මොනවද කරන්න ඕන, අපි මොනවද එකතු කර ගන්න ඕන, skin care habits මේ වගේ තත්ත්ව පාලනය කරන්න ගොඩක් උදව් වෙන skin care ingredients කීපයක් ගැන, skin care routine එකක් ගැන මම අද වීඩියෝ එකෙන් කතා කරන්න හිතාගෙන ඉන්නවා. ඒක වීඩියෝ එක පටන් ගන්න කලින් මතක් කරනවා ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම තමයි ඔයා social media ඉන්න කෙනෙක් නම් Facebook and Instagram ඉන්න කෙනෙක් නම් පළල description box එකේ තියෙන links වලින් මාත් එක්ක social media join වෙන්න අමතක කරන්න එපා. පටන් ගන්නකොටම කිව්වා වගේ මේ maskne කියන තත්ත්වය ඇති වෙන්නේ අපි mask එකක් දිගටම පාවිච්චි කරනකොට ඒ mask එක යට තියෙන හැමේ dirt එකතු වෙනවා, කුණු විලි එකතු වෙනවා, sebum oil එකතු වෙනවා, ඊට අමතරව බැක්ටීරියා වර්ග එකතු වෙනවා. ඊට පස්සේ මේ විදිහට දාඩිය දාන්න පටන් අර ගන්නවා, මේකප් දාගෙන ඉන්නවා නම් ඒව build up වෙනවා. මේ විදිහට දේවල් හැම උඩ build up වෙන එකෙන් අපේ pores clog වෙලා තමයි මේ විදිහට මේ mask දාන එක නිසා acne ඇති වෙන්නේ. ඉතින් සමහර අයට මේක pimples විදිහට එළියට එනවා, සමහර අයට ටිකක් රතු පාටේ බිබිලි වගේ එන්න පටන් අර ගන්නවා, සමහර අයට කසන්න පටන් අර ගන්නවා, rashes ඇති වෙනවා. මේ වගේ එක එක විදිහට හැම ඉරිටේට් වෙන්න පුළුවන්. ඒක එක එක්කෙනාගෙන් එක එක්කෙනාට වෙනස් වෙන්න පුළුවන්. ඉතින් mask ಜಾති මුලින් දාන්න පටන් අර ගන්නකොට අපි කවුරුත් හිතුවේ නෑනේ මෙච්චර කාලයක් මේක long run එකේ තියෙයි කියලා. ඒ නිසා අපි අතට වෙන ඕනිම mask එකක් අපි අරගෙන පාවිච්චි කරන්න පටන් අරගත්තා. health guidelines වලට අනුව අපි මේ වෙනකොට දැන් ලංකාවේ තියෙන situation එකත් එක්ක අඩුම තරමේ mask දෙකක් දාලා ඊට අමතරව face shield එකකුත් දාලා යන්න කියලා තමයි අපිට instructions ලැබිලා තියෙන්නේ. එතකොට අපි ගොඩාක් බලන්න ඕනේ අපි හැම පරිස්සම් කරගන්නවා වගේම අපිත් පරිස්සම් වෙන්න ඕන නිසා අපි ටිකක් high protective mask ಜಾති වලට යනවා. K95 mask එකක්, ඊට පස්සේ ඊට අමතරව surgical mask එකක් ඒක යටින් අඳිනවා. ඊට පස්සේ ඊට අමතරව face shield එකකුත් දානවා. ඉතින් අපි මේ විදිහට mask ಜಾති දෙකක් වගේ දාන නිසා මේක අපි ගොඩාක් කාලයක් අපි දන්නේත් නැහැ තව කොච්චර කාලයක් මේක අපිට කරන්න වෙයිද කියලා. ඉතින් ඒ නිසා අපි ටිකක් හොඳ quality එකේ mask ಜಾති, හොඳ materials වලින් හදපු mask ಜಾති පාවිච්චි කරන්න වග බලා ගන්න ඕන. ඒ වගේම තමයි දැන් මේ විදිහට හැම sensitive වෙන්න. එහෙම නැත්නම් breakouts එන්න පටන් අරගෙන තියෙන අය ගොඩක් වෙලාවට මේ 100% cotton mask. එහෙම නැත්නම් අපි කියන්නේ සාමාන්‍ය cotton ready වලින් හදපු mask ಜಾති වලට ගිහින් තියෙනවා. ඉතින් මේ වගේ ඒ කියන්නේ reusable mask මේවා හොදලා අපහ අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහේ reusable mask පාවිච්චි කරනවා නම් ඔයා මේ mask හොඳට wash කරන්න ඕන. මොකද අපි ඒක දැන් මුළු දවස පුරාම එක mask එකක් දාගෙන ඉන්නවා කියන්නේ අපේ මූණේ තියෙන දාඩිය, කුණු තුවිලි, oils, ඊපස්සේ අපි මේකප් දාගෙන ඉන්නවා නම් ඒ දේවල් මේ ඔක්කොම mask එකට ගෑවෙනවා, එකතු වෙනවා. ඒකත් අපි ඊළඟ දවසේ එක දානවා නම් අනිවාර්යයෙන්ම හොඳට wash කරලා තමයි දාන්න ඕනේ. ඒකෙන් විස බීජ අපේ හැමත එකතු වෙන එකත් වළක්වනවා. ඉතින් mask එක wash කරනකොටත් උණු වතුරින් wash කරන්න බලන්න. ඒකෙනත් ඔයාගේ mask එකේ තියෙන විස බීජ නැති කරන්න උදව් වෙනවා. ඒ වගේම තමයි මේ mask ಜಾති වේලනකොට හොඳට අවුවේ දාලා වේලන්න ඕන. ඒ කියන්නේ විස බීජ අපි හැමෝම දන්නවා අවුවේ හොඳට දාලා වේලනකොට තමයි ඒකේ තියෙන බැක්ටීරියාස්, විස බීජ වගේ දේවල් විනාශ වෙන්නේ. ඒ ready mask නිසා සමහර විට fungus වගේ දෙයක් වුණත් build වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා හොඳට අවුවේ දාලා වේලලා තමයි මේ mask ಜಾති අරගන්න ඕනේ. ඒ වගේම තමයි මේ mask ಜಾති හොදනකොට අපි ඒකට දාන washing powders ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. especially acne prone skin එකක් තියෙන කෙනෙක් නම්, එහෙම නැත්නම් sensitive skin එකක් තියෙන කෙනෙක් නම් ගොඩාක් fragrances තියෙන, harsh chemicals තියෙන washing powders වලට යන්න හොඳ නැහැ. ගොඩක් mild පැත්තට තියෙන washing powders වලට යන්න පුළුවන්. ඒ කියන්නේ
පොඩි අයගේ රෙදි සෝදන washing powders වෙන්න පුළුවන්. එහෙම නැත්නම් washing liquid එකක් වෙන්න පුළුවන්. ඒ වගේ දෙයකින් ඔයාගේ mask එක හොඳට clean කරගන්න පුළුවන්. මොකද ඒ පොඩි අයට තියෙන washing powders එකෙන් වැඩි harsh නැහැ. ඒ වගේ චූටි ළමයිගේ හැමට හොඳ නැති වෙන නිසා. ඉතින් ඒ වගේ අපි වැඩි හිතන්නේ නැති දේවල් වලින් පවා අපේ acne control කරගන්න. එහෙම නැත්නම් මේ Maskne කියන තත්ත්වය පාලනය කරගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු skin care වලින් කොහොමද කියලා අපි මේ Maskne කියන එක control කරගන්නේ. ඉතින් දැන් නම් ඇවිල්ලා තියෙන අපිට ගොඩාක් skin care products layer කරලා එළියට යන්න පුළුවන් කාලයක් නෙවෙයි. මොකද ඕනකට වඩා heavy products layer කරනවා කියන්නේ skin එකේ අපේ pores තවත් clog වෙනවා කියන එක තමයි. ඉතින් ඒ නිසා මේ කාලේ අපි කරන skin care routines හරිම simple වෙන්න ඕන. හරිම light weight products වලට තමයි යන්න ඕන. ඔයාගේ daytime skincare routine එකේ first step එක විදිහට හොඳට මූණ clean කරන්න ඕනේ. ඒකට ඔයාට face wash එකක් හරි cleanser එකක් හරි ඔයා කැමති product එකක් use කරලා ඔයාගේ මූණ හොඳට clean කරන්න පුළුවන්. මූණ clean කරනකොටත් ඒ cleansers හරි එහෙම නැත්නම් face wash හරි ගොඩක් gentle cleansers හරි face washes හරි තමයි use කරන්න ඕන. ඊළඟ step එක විදිහට ඔයාට පුළුවන් හැම hydrate වෙන්න, ඒ වගේම හැමේ තියෙන oil control වෙන්න හොඳ serum එකක් හරි එහෙම නැත්නම් moisturizer එකක් හරි use කරන්න. ඔයාගේ හැම protect කරනවා mask එකෙන්. මේ mask එක හැමේ මැදිලා වෙන්න පුළුවන් irritations වළක්ව ගන්න උදව් වෙනවා. ඒ වගේම තමයි අපේ හැමේ තියෙන oil control කරන්න ඕනේ. අනවශ්‍ය විදිහට oil production එක සිද්ධ වෙන එක control කරගන්න ඕන නිසා moisturizer එකක් use කරන එක එහෙම නැත්නම් serum එකක් use කරන එක වැදගත් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒකට niacinamide වගේ serum එකක් එහෙම නැත්නම් niacinamide තියෙන වෙන මොකක් හරි moisturizer එකක් use කරන්න. ඒ වගේම glycerin තියෙන products use කරන්න පුළුවන්. එහෙම නැත්නම් ceramides තියෙන products use කරන්න පුළුවන්. ඉතින් මේ වගේ ingredients වලින් අපේ හැමේ තියෙන irritations ඇති වෙන එක වළක්වනවා. mask එක අපේ හැමේ rub වෙලා ඒ ඇති වෙන skin barrier එක damage වෙන තත්ත්වය repair කරන්නත් මේ වගේ ingredients අපිට උදව් වෙනවා. ඉතින් niacinamide, ceramides එහෙම වගේම glycerin වගේ දේවල් තියෙන products වලට මේ කාලේ යන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒ වගේම niacinamide කියන්නේ ගොඩාක් oil control කරන්න, pimples තියෙන කට්ටියට අපිට පාවිච්චි කරන්න හොඳ product එකක්. මම personally පාවිච්චි කරන්නේ niacinamide එක The Ordinary brand එකේ තියෙන niacinamide serum එක. ඉතින් හොඳට මූණ clean කරලා niacinamide serum එකෙන් drops දෙකක් විතර දැම්මම හොඳට හැම moisturize වෙනවා. ඉතින් ඔයාලට කැමති විදිහේ මේ වගේ ingredients තියෙන product එකකට යන්න පුළුවන්. මේක daytime skincare routine එකක් නිසා ඔයා එළියට යනවා නම් ඔයාලට sunscreen apply කරන්න පුළුවන්. sunscreen apply කරලා අපි mask එක දාගත්තාම ගොඩක් වෙලාවට කට්ටිය කියනවා sunscreen ටික mask එකේ ගෑවෙනවා. ඉතින් ගාන එකේ ප්‍රයෝජනයක් නැහැ කියලා. ඒක මලක්ව ගන්න. sunscreen apply කරලා විනාඩි 10කට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ mask එක wear කරන්න. තාම sun protective mask නැති නිසා අපිට sun protection එකක් අනිවාර්යයෙන්ම හැමී apply කරන එක අවශ්‍යයි. ඉතින් ඒ නිසා ඔයාලට sun protector එකක් apply කරන්න පුළුවන්. moisturizer එක apply කරලා ඉවරනට පස්සේ ඔයා එළියට ගියාට පස්සේ ඔයාට ඔයාගේ හැම දාඩිය දාලා වගේ දැනෙනවා නම්, ඔයාගේ හැම ගොඩක් oily වෙලා වගේ දැනෙනවා නම් ඔයාට පුළුවන් face mist එකක් ඒකට පාවිච්චි කරන්න. ඔයා කැමති brand එකකින් ඔයාට face mist එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඒකෙන් ඔයාගේ හැම චුට්ටක් refresh වෙන්න, ඒ වගේම හැමේ තියෙන දාඩිය ගැට්ටිය එහෙම නැති වෙලා හොඳට ආපහු පොඩි fresh ගතියක් දෙන්න උදව් වෙනවා. ඉතින් night time skin care routine එකට යනකොටත් day time skin care routine එකේදී වගේම මූණ හොඳට clean කරලා ඉන්න ඕනේ පළවෙනි step එක විදිහට. ඉතින් ඒකට ඔයාලට කලින් වගේම cleanser එකක්, face wash එකක් use කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් retinoids use කරන්න. retinoids උදව් වෙනවා මේ acne පාලනය කරන්න, ඒ වගේම හැමේ irritations වගේ දේවල් control කරගන්න. එහෙම retinoids අපිට උදව් වෙනවා. ඉතින් retinoids තියෙන products ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් මේ acne තත්ත්වය පාලනය කරගන්න. ඒ වගේම තමයි දැන් මේ වෙනකොටත් ඔයාලට ගොඩාක් මාස් නිසා acne ඇවිල්ලා තියෙන කෙනෙක් නම් ඔයාලට පුළුවන් spot treatments වලට යන්න. ඉතින් spot treatments වලට ඔයාලට benzoyl peroxide, ඒ වගේම salicylic acid වගේ තියෙන products වලට යන්න පුළුවන්. ඉතින් මේවා ඔයාලට target කරලා ඒ අවශ්‍ය දැනට treat කරන්න පුළුවන්. ඔයා ඒ වගේ ingredients වලට ඔයා අලුත් කෙනෙක් නම් ඔයා ඒවා ටිකක් අඩු percentage එකකින් ඉඳන් පටන් අරගන්න. ඒකල හිමින් ඔයාගේ percentage එක වැඩි කරලා treat කරන්න. ඒ වගේම තමයි ඔයා makeup දාගෙන ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් මූණ wash කරන්න කලින්, ඒ කියන්නේ cleanse කරන්න කලින් ඔයා මූණ හොඳට makeup remove කරලා ඉන්න ඕනේ. මොකද makeup කියන්නේ ගොඩක් skin එක clog කරන්න
pores clog කරන්න හේතු වෙන දෙයක් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා mask දාගෙන ඉන්න කෙනෙක් නම් දවස පුරාම ඔයා apply කරන foundation එක ටිකක් light weight foundation එකක් නම් එහෙම නැත්නම් light coverage foundation එකක් නම් ගොඩාක් හොඳයි. ටිකක් heavy coverage එකට ගියාම ඒ products හරීම heavy. ඉතින් ඒ නිසා වැඩිපුර අපේ pores clog වෙන්න බලන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ඒ වෙනුවට ඔයාට BB cream එකක් use කරන්න පුළුවන්, tinted moisturizer එකක් use කරන්න පුළුවන්. පුළුවන් තරම් ඔයාගේ හැමේ මුළු හැමම cover වෙන විදිහට දාන foundation එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් cream එක වෙන්න පුළුවන්. BB cream එක හරි ඒක ගොඩක් light product එකකට යන්න බලන්න. ඒ වගේම තමයි ඔයාට ටිකක් තියෙන්නේ ඔයාට ගොඩාක් ෆවුන්ඩේෂන් එකක් අත්‍යවශ්‍ය කෙනෙක් නෙවෙයි නම් ඔයාට පුළුවන් පොඩක් ස්පොට් කන්සීලිංగ్ වගේ කරලා ඔයාගේ තියෙන ඩාර්ක් සර්කල්ස් වගේ දේවල් කවර් කරලා ඒ වගේ ටිකක් ෆවුන්ඩේෂන් එක ස්කිප් කරලා ඔයාගේ හැමට පොඩි ලස්සන මේකප් එකක් කරගන්න. මේ විදිහට පොඩි ටිප්ස් try කරලා බලලා ඔයාගේ මේ ෆවුන්ඩේෂන් බේස් එකේ තියෙන thickness එක එහෙම නැත්නම් heavy ගතිය අඩු කරන එකත් ගොඩාක් උදව් වෙයි ඔයාගේ mask කියන තත්වයට. මොකද මම කලින් කිව්වා වගේ මේකප් කියන්නේ ගොඩාක් හැම ටිකක් clog කරන්න බලපාන හේතුවක් වෙන්න පුළුවන්. ඉතින් මම හිතනවා mask නිසා acne ඇවිල්ලා තියෙන ගොඩක් අයට අද වීඩියෝ එකෙන් ගන්න දෙයක් තියෙන්නේ නැති කියලා. ඒ වගේම තමයි ඔයාලා try කරන mask ni control කරගන්න ඔයාලගේ tips මොන හරි තියෙනවා නම් පල්ලෙහා comment section එකෙන් comment කරන්න. එතකොට අනිත් අයටත් ඒක බලන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකට ඔයාලා කැමති වෙන්න ඇති කියලා. කැමති වුණා නම් අමතක නොකර වීඩියෝ එකට like කරන්න, මගේ channel එක subscribe කරන්න කියලාත් මතක් කරනවා.